Hi guys. අද අපි ආවිල්ලා ඉන්නේ කොහෙද? Ketawala. අපි අලුත් YouTube මේ channel එකේ වීඩියෝ එකකට ආවිල්ලා ඉන්නේ. Ketawala ඇල්ලක් තියෙනවා. මේ අපේ යාළුවෝ ඉන්නේ. Malsha, Chamitha, යසිරු මේ යසිරුනේ Charith. මෙයා තමයි අපිට ඔක්කොම සහයෝගය දක්වන්නේ. යන්න අනිත් එක්ක නෑ. අපි යම් දැන් ඇල්ලට යන්න දැන් පාර හොයාගන්න බැරුව ඉන්නේ. අපි හොයාගෙන කොහොම හරි යනවා බලමු. ඔය චිල්ල එක යනවානේ. පාර හොයාගෙන ගොඩක් දුර ආවනේ. ආවද? පොඩි පොඩි තාම ඇල්ලර ගාවට නම් කියන සද්ද. ඔව් සද්ද නම් ඇහෙනවා පොඩි පොඩි. ඊටමත් ලොකු කරදර වලට මුහුණ දෙන්න උනා පාර හොයාගන්න ගිහිල්ලා. අපිට මේ පාර කියපු කෙනාගේ නම්බරෙත් ෆෝන් එකත් ඕෆ් කළා. මේ ඩ්‍රයිවර් මහත්තයාට අසද්දත් ඉන්නේ වෙලා. මේ රිදිරි ගමු. අපි දැන් ඇල්ලට යන්න ඕනේ. නම් ඇල්ලට ගිහිල්ලා. අම්මෝ ඇල්ලේ සද්ද එනවා. සුපරි හොට්ටයක් විතර තමයි මට හිතෙන්නේ දැන් මේ යන විදියට. ඈතින් පේනෝ දිය සීරාව කඩාගෙන වැටෙනවා. හොඳට නාන්න පුළුවන්, එන්ජොයි කරන්න පුළුවන් කියලා අපි හිතනවා. බලමු. දැන් යාළුවෝ ටිකක් පස්සෙන් එනවා. ඔන්න අපි නානතනට ඇවිල්ලා ඉන්නේ. මෙතන දැන් සුපිරි තැනක් කියලා තේනවා උගා. මෙතන දැන් තව කට්ටියක් ආවා. මේක තව පල්ලෙහාට තියෙනවා. මම හිතන්නේ මේක මේ උරුබොක්ක පැත්තේ තියෙන වැඩි කට්ටිය දන්නේ නැති ප්ලේස් එකක්. අපි නාන්නේ තාකට්ටියක් ආවා. ඔව් අපි දැන් චරිත් බල්ටියක් ගන්න හදන්නේ. හොඳ කඩා ගන්නිත් දන්නේ නැහැ අපි බලමු. ගැඹුරුද? නෑනේ. නෑ ගල් නැතුව දෙපා. අල්ලපන්. අඩු බට්ටේ. ගාමු. අර යන්න. ගැඹුරයි. ඒ හැරිලානේ. ඒ මයන් දැන් අපිට මේ පොට් එක මොකද්ද කියන්න හිතෙන්නේ මාතර කියන්නේ තාම බැස්සේ නෑ මේක ගැඹුරුලු මේ මාතර ඉඳන් මෙච්චර දුර ආව එක සතුරු වෙලා මෙහෙම වතුර ටික නාගෙන ආවොත් මම ඊළඟ වීඩියෝ එකෙන් කූඩෙල්ලේ මේ පොට් එක ගැන මොකක් හරි අදහසක් කියන්න තියෙනවද මේ පොට් එක මෙහෙට ගලක් තියෙනවා පොට් එක මේ කූඩෙල්ලේ කියලා මෙන්න කූඩෙල්ලේ ගලේ ගියා මෙතන යන්න බෑ ගැඹුරයි මේ වතුර තියෙනවා බා ඔය වතුර
ඇත්තට මාතර ඉඳන් උරුබොක්කට ඇවිල්ලා උරුබොක්ක ඉඳන් කැටවල ස්කෝල් පාස් කරලා තමයි මේ පොට්ටේට එන්න ඕනේ. ඇත්තටම සතුටුයි මේ කාලෙකින් මේ වීඩියෝ කාලෙකින් මෙයාගේ පන්නයක් ගත්තේ. අපේ කට්ටිය වැඩ පෙන්නන්න යනවනේ. බලමු මෙයාලා මොනවද කරන්නේ කියලා. මම හිතන්නේ දැන් ඉතර ඕනේ බල්ටිය ගහද්දි මේ මම නගින්නම්. ඒ ඉන්ෂුරන්ස් කරලා නේද ඔබට හම්බෙනවද ගාන? ඇත්තම කිව්වොත් මේ වගේ පොට් එකක් තියෙනවා තා කිරම් පැත්තේ. හැබැයි ඒකෙදි මේ වගේ ස්වාභාවික බැම්මකින් නෙමෙයි වතුර පල්ලයට වැටෙන්නේ. අඩේ කියනවා දැන් වීඩියෝ කර ඇතිලු නාන්න එන්නලු දැන් මාත්‍යන් නාන්න යන්නේ. බලමු කවුරු හරි ගොඩට එන්න ඕනේ මගේ ෆොටෝස් ටික ගන්න. බලමු කවුරු හරි ඉදිරිපත් වෙලා මගේ ෆොටෝස් ටිකක් ගනි. මල්ෂය මගේ ෆොටෝ ගන්නවද? ආයා ගොඩට එනවලු. වැඩි වෙලා එයාගේ කකුල් තුවාල වෙලා වැඩි වෙලා වතුරේ ඉන්න බෑ. තාමවත් හරි මේ කට්ටිය කරන්න හදන්නේ බල මොකක්ද දන්නේ මේ කරන්නේ ගොඩට එන්නත් දන්නේ හදන්නේ. මදන්නේ අද අපිට ගෙදර යනකොට ගොඩට රෑ වෙයි මේ මොකක්ද සීන් එකක් තියෙනවා බලමු මොකක්ද මේ කරන්න කියලා අපි. මොන බල්ටියක් ගන්න යන්නේ. තම දීලා යන්න. දැන් මට අතදී මම මට බැලන්ස් වෙන්න. ඉන්න බලක් තියෙනවා. මම බේනවද? ගෝ බේනවද? ඒ බතරේ. මේ වරන් කොහෙ එන්නේ අත? වතුර වලට නෑ. ඔය චමිත මේ අභියෝගයක් කරන බලමු මොකක්ද මේවා මම පීරන්න දන්නේ මම චැලෙන්ජ් කරනවා හැම එකටම පුළුවන් නම් මේ වැඩේ කරලා පෙන්නන්න මේ වැඩේ කරලා පෙන්නන්න පුළුවන් මම වෙන්නද බලන්න මම චැලෙන්ජ් කරනවා මේ වැඩේ කරලා පෙන්නන්න බා අපි කට්ටිය දැන් නාලා දැන් රෑ කෑමට යන්න තමයි සූදානම් වුණේ. මගේ කැම්පස් එකේ යාළුවෙක් ගෙදර වෙලා වැඩ නිසා අපි බැලුවේ කොහෙද මම යන්නේ ගැටවරු පන්සලට යන්න. අපි දැන් ගැටවරු යන්න දැන් පිටත් වෙනවා.